සුබ දවසක් ඔබ සියලු දෙනාට. අද අපි සූදානම් වෙන්නේ ඉංග්‍රීසි ඇල්ෆබෙට් එකේ ඒ අකුරේ තියෙන සවුන්ඩ්ස් ගැන බලන්න. ඒ අකුරේ සවුන්ඩ්ස් කීයක් තියෙනවද? ඒ අකුරට සවුන්ඩ්ස් 8ක් තියෙනවා. සවුන්ඩ්ස් කියලා කිව්වේ ශබ්ද. ශබ්ද 8ක් තියෙනවා. ඒ අකුර ගැන කතා කරද්දී එකපාරට මේ මොකද්ද දාලා තියෙන්නේ? ඇල්ෆබෙට් එක. මේකට අපි කියනවා ඇල්ෆබෙට්. ඇල්ෆබෙට් කියන්නේ මොකක්ද? ඇල්ෆබෙට් කියන්නේ හෝඩිය. ඉංග්‍රීසි හෝඩියට අපි ඉංග්‍රීසි ඇල්ෆබෙට් කියලා කියනවා. එතකොට මෙතන තියෙන මේ අකුරු 26 මම කහ පාටින් රවුන්ඩ් කරලා තියෙන අකුරු 6ක් පේනවා ඇති. මොනවද මේ අකුරු 6? අපි 2 වසර 3 වසර කාලේ ඉඳන් ඉගෙනගෙන තියෙනවා ඉංග්‍රීසි හෝඩියේ ස්වර අකුරු 5ක් තියෙනවා කියලා. ඒ කියන්නේ vowels අකුරු 5ක් තියෙනවා කියලා. ඒවා තමයි A, E, I, O, U. ඒ පහට අමතරව මෙතන Y අකුරකුත් highlight කරලා තියෙනවා. ඔව්. ඇත්තටම ඉංග්‍රීසි භාෂාවේ Y අකුරත් ස්වර શબ્දයක් විදිහට ගණන් ගණන අවස්ථා තියෙනවා. ප්‍රධාන වශයෙන් A, E, I, O, U කියන මෙන්න මේ ස්වර අකුරු පහට අමතරව දැන් අපි Y අකුරත් ස්වර શબ્දයක් විදිහට ගණන් ගන්නවා. හොඳයි, වැඩි කතා නැතුව අපි යමු පළවෙනි vowel එක. එහෙමත් නැත්නම් මෙන්න මේ ඒ අකුරෙහි තියෙන ශබ්ද මොනවද කියලා බලන්න. ඔන්න හරි. පළවෙනි ශබ්දය තමයි අ ශබ්දය. ඒ අකුරට තියෙන පළවෙනි ශබ්දය අ. අපි දන්න ගොඩාක් වචනත් මෙතන හම්බ වෙයි. හැබැයි මම වචන ටිකක් දාලා තියෙනවා අ ශබ්දය කියවෙන තේරුමත් එක්ක. apart. බලන්න. මේක අපි apart කියන්නෙත් නෑ, apart කියන්නෙත් නෑ. අ ශබ්දය තමයි කියවෙන්නේ. apart. apart. හැර කියන අදහස තමයි මේකේ තියෙන්නේ. ඊළඟ වචනේ බලන්න ago. බලන්න ඒ අකුරෙහි තියෙන ශබ්දය අ ශබ්දයනේ. ago. ago. පෙර කියන අදහස තමයි ago කියන වචනය තුල තියෙන්නේ. ඊළඟ වචනය alone. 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 දිගේ කියන අදහස. ඊළඟ වචනය alone. alone. හුදකලාව, තනියම. leave me alone කියලා කියන්නේ මට තනියම ඉන්න දෙන්න, මට පාඩුවේ ඉන්න දෙන්න කියලා. අන්න ඒ alone තමයි මේ. he went along the road කියලා අපි කියන්නේ. he went along the road කියලා. ඔහු පාර දිගේ ගියා කියන්නේ ALONG alone. මෙතන ALONE alone. හුදකලාව, තනියම. ඊළඟට අ ශබ්දය දිගහැරෙන ඊළඟ වචනේ තමයි among. among. අතර. මෙතන among කියලා කියන්නේ between කියන එකේ අතර අදහස නෙමෙයි. among කිව්වහම සමූහයක් අතර, යම් පිරිසක් අතර, ගොඩක් දේවල් අතර කියන අදහස තමයි තියෙන්නේ. among. ඊළඟ වචනය against. against. එරෙහි. අපි ඔය එදිනදා කතා බහෙත් කියන්නේ යාළුවෙක් එක්ක කතා කරනකොට එයාත් එක්ක against එකට යන්න එපා කියනවා. එයා මට against එකට කතා කරා කියනවා. එහෙම කියනවනේ. එරෙහිව, විරුද්ධව. ඒ වගේ අදහසක් තමයි තියෙන්නේ against. මෙතන ફોකස් කරන්න ඕනේ ඒ අකුරේ තියෙන a sound එක ගැන. හරි. අපි ඊළඟට බලමු again. අපි දන්න වචනයක් නේද? again. නැවත. again. නැවත. එතකොට අපිට පැහැදිලි ඒ අකුරේ තියෙන පළවෙනි ශබ්දය තමයි අ ශබ්දය. හොඳයි, අපි ඊළඟ ශබ්දය මොකක්ද කියලා බලමු. ඒ අකුරේ තියෙන දෙවෙනි ශබ්දය තමයි ආ ශබ්දය. බලන්න. මෙතන craft නේද? craft
ශිල්පය. craft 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 ශිල්පය. දැන් මෙතනදී අපි හොඳට හිතර ගන්න ඕනේ ඒ අකුරේ තියෙන්නේ ආ શબ્දය. ඒ වගේම තමයි ඉංග්‍රීසි ඇල්ෆබෙට් එකේ හැම අකුරකටම શબ્දයක් තියෙනවා. ප්‍රධාන වශයෙන් A E I O U සහ Y කියන vowels letters වලට શબ્ද ගොඩාක් තියෙනවා. ඒ අකුරට શબ્ද 8ක් තියෙනවා, E අකුරටත් શબ્ද ගොඩක් තියෙනවා, I අකුරටත් શબ્ද ගොඩක් තියෙනවා. නමුත් consonants වලට එහෙමත් නැත්නම් අපි ව්‍යංජනාක්ෂර කියලා ගණන් ගන්නේ C R F T කියලා මෙතන තියෙන ව්‍යංජනාක්ෂරනේ. ඒවට තියෙන්නේ බොහොම සුළු ශබ්ද ප්‍රමාණයක්. ඇතැම් විට එක අකුරකට ශබ්ද දෙකක් වගේ. ඒවා ඉදිරියේදී අපි ව්‍යංජනාක්ෂර වල ශබ්ද ගැන කතා කරනකොට කතා කරමු. මෙතනදී අපි 2-3 වසරට ගිහිල්ලා ඒගොල්ලෝ ශබ්ද කරන විදිහ ඉගෙන ගත්තොත් CRAFT CR කියන්නේ C කියන්නේ ක, R කියන්නේ ර, A කියන්නේ මෙතන ආ. එතකොට ක ර ආ ක්‍රා. උෆ් තියෙනවා, උත් තියෙනවා, ෆ තියෙනවා, ට තියෙනවා. craft ශිල්පය. ඊළඟ වචනේ ඩ ර ආ draw. උෆ් it එහෙම නැත්නම් ෆර්ට draft සැලැස්ම. ඊළඟ වචනේ can't ක ආ නට can't බැහැ කියන අදහස් තමයි එතනින් I can't do it. I can't do it. මට ඒක කරන්න බෑ. ඊළඟ වචනේ බලන්න fast ෆ ආ දෙක එකතු වුණාම ෆා වෙනවා. සර්ට fast වේගයෙන් වේගයෙන්. එතකොට past තව එකක් තියෙනවා. මුලින්ම fast ෆ શબ્දය, දෙවෙනි එක past ප શબ્දය. අතීතය කියන අදහස. past බලන්න ප ආ සර්ට past. ඊළඟ වචනේ bark B A R K bark බුරනවා. bark කියන එක ගසක පොත්තටත් කියන්න අපි කියනවා never judge. අපි කියන්නේ මේ තියෙන මේ proverbs තියෙන්නේ ඉංග්‍රීසි භාෂාවේ ප්‍රස්තාපිරළු එකක් තියෙන්නේ never judge a tree by its bark කියලා. never judge a tree by its bark. ගහක පොත්තෙන් ගස මනින්න එපා කියලා කියන්නේ. අන්න එතන බාක් කියන්න පොත්තටත් කියනවා. නමුත් අපි කොමන් විදිහට පාවිච්චි කරන්නේ බාක් කියලා කියන්නේ බුරනවා කියන එක. දැන් අපි ආපහු මුලට ගියොත් එහෙම දැන් පාට් කියන එක බලන්න. සවුන්ඩ් එක ප ආ ර ට පාට්. ඊළඟ වචනේ ග ඔ go. ඊළඟ එක ල ඕ න ග along. දැක්කද? අන්න ඒ විදිහට තමයි අපි ශබ්ද කරන්න ඉගෙන ගන්න ඕනි. හරි. දැන් මගේ අරමුණ මේ පාඩමේ ඒ අකුරට තියෙන ශබ්ද ටික කියලා දෙන එකනේ. එතකොට ඒ අකුරේ පළවෙනි ශබ්දය තමයි දෙවෙනි ශබ්දය අපි දැන් කතා කරලා ඉවර කරා ආ. තුන්වෙනි ශබ්දයට යමු. තුන්වෙනි ශබ්දය තමයි ඈ. මේක හරීම කොමන් මේක නම්. හැමෝම දන්නවා මේක. පොඩි අය පවා දන්නවා. බලන්න ක ඈට කැට් පූසා. එතකොට ඒ අකුරේ තියෙන ඈ શબ્දය. ර ඈට රැට් මීයා. ම ඈට මැට් පැදුර. ස ඈට සැට් වාඩි වුණා. මෙතන සැට් කියලා කියන්නේ සිට් කියන එකේ අතීත කාලය. සිට් කියලා කියන්නේ වාඩි වෙනවා. සැට් කියලා කියන්නේ වාඩි වුණා. ඊළඟ එක ඇනල් ඈ සවුන්ඩ් එක තියෙන්නේ. ඇනල් ඇන ල ඇනල්. ගුදයට අපි ඇනල් කියලා කියනවා. ඊළඟ වචනේ ඇනලයිස් ඈ සවුන්ඩ් එක තියෙන බලන්න. ඇනලයිස්
analyze analyze විශ්ලේෂණය කරනවා. analyze විශ්ලේෂණය කරනවා. ඊළඟ එකත් ඈ සවුන්ඩ් එකෙන් පටන් ගන්න. ancestor ancestor මුතුන් මිත්තට අපි කියනවා ancestor කියලා. හරි. දැන් අපි ඒ letter එකේ තියෙන ශබ්ද තුනක් ඉගෙන ගත්තා. එකක් තමයි a, දෙවෙනි එක තමයි a, තුන්වෙනි එක තමයි ඈ. අපි හතරවෙනි ශබ්දයට යමු. ඈ. බලන්න. ඒ අකුරට තියෙන ඈ ශබ්දය කොහොමද වචනවල යෙදෙන්නේ කියලා. प ඈ න පෑන්. ඇතලිය, හැලිය, වළඳ ඒ වගේ අදහසක් තියෙන්නේ. පෑන්. ව ඈන වෑන්. වෑන් එක. ර ඈන රෑන්. දිව්වා. රන් කියන එකේ අතීත කාලයේ තමයි රෑන් කියන්නේ. දිව්වා. එතකොට ම ඈන මෑන්. මිනිසා. ස ඈන ග සෑන්. ගැයුවා. ගායනා කළා. ර ඈන ග රෑන්. නාද කළා. පැහැදිලිද? එතකොට ඒ අකුරේ තියෙන ඈ සවුන්ඩ් එක ගැන තමයි අපි මෙතනදී පැහැදිලි කරගත්තේ. අපි යමු ඊළඟ සවුන්ඩ් එක මොකද්ද කියලා බලන්න. සවුන්ඩ් එක. සවුන්ඩ් එක. බලන්න. ඒ අකුරට තියෙන සවුන්ඩ් එක aid ආධාරය, ailment රෝගය, ailment රෝගය, aim ඉලක්කය, එයා සුළඟ, එයා සුළඟ, anything ඕනෑ දෙයක්, anything ඕනෑ දෙයක්, anybody ඕනෑම කෙනෙක්, anybody ඕනෑම කෙනෙක්. එතකොට ඊ අකුර නෙමෙයි අපි දාලා තියෙන්නේ, ඒ අකුර තමයි දාලා තියෙන්නේ මේ සවුන්ඩ් එක එන්න. පැහැදිලිද? හොඳයි. අපි යමු ඊළඟ සවුන්ඩ් එක මොකද්ද බලන්න. ඒ අකුර තියෙන ඊළඟ සවුන්ඩ් එක බලන්න. ඒරියා ප්‍රදේශය, ඒරියා. ඒරියල් අපි දන්න වචනයක්. ඒරියල් අහස් කම්බිය. ෆේෂල් බලන්න එතන තියෙන ඒ අකුර ඒ શબ્දේ නෙන්නේ ෆේෂල් මුහුණ පිළිබඳව. සේව් බලන්න ඒ අකුර ඇදීලා කියවෙනවා සේව් ආරක්ෂා කරනවා. බ්‍රේව් නිර්භීත. ඊළඟ වචනේ බලන්න. කේව් කියන්නේ ගුහාව. අපි දන්න වචනයක් ඒජ්. මේක H කියන්නේ නෑනේ අපි. H කියන්නෙත් නෑ. ආජ් කියන්නෙත් නෑ. මෙතන එන සවුන්ඩ් එක තමයි ඒ සවුන්ඩ් එක. එතකොට ඒජ් වයස. ඒජ් කියන්නේ වයස. ඒජන්සිය. මෙතන තියෙන්නේ ඒ අකුරට ඕ සවුන්ඩ් එක. බලන්න ඕ શબ્දය එන විදිහ. ඒ අකුරේ තියෙන ඕ શબ્දය පළවෙනි වචනය all. සියලු කියන අදහස. දෙවෙනි වචනය although. එසේ වුවත්. එහෙම වුණත්. although. ඊළඟ එක බලන්න. ඒ අකුර තියෙන්නේ ඕ શબ્දය. ඕ තමයි වෝ කියලා තියෙන්නේ. water ජලය. ඊළඟ එක all right. හොඳයි, සේරම හරි කියන අදහස තමයි all right කියන වචනය තුල තියෙන්නේ. ඊළඟ එක බලන්න. also. ඒ අකුරේ ඕ શબ્දේ තියෙන්නේ. එසේම also කියන එකේ උත් කියන අදහසක් තියෙනවා. I am also good. මමත් හොඳින්. ඊළඟ වචනේ call. call අමතනවා, කතා කරනවා. ඊළඟ වචනේ fall. fall. දැක්කද? හරිම පහසුයි උච්චාරණය කරන්න. ඒ අකුරට දාලා શબ્දය දැනගත්තාම fall වැටෙනවා.
ඊළඟ වචනේ ball. B O L. ball. බෝලය. ඊළඟ වචනේ බලන්න hall. ඒ අකුරේ එතකොට තියෙන්නේ ඕ ශබ්දය. hall ශාලාව. හොඳයි අපි අවසාන ශබ්දයට යමු. 8 වෙනි එක. ඔ ශබ්දය. ඒ අකුරේ තියෙන ඔ ශබ්දය. බලන්න මෙතන watch. ඔරලෝසුවටත් කියනවා. අපි ප්‍රධාන වශයෙන් පාවිච්චි කරනවා. බලනවා කියන watch නරඹනවා කියන W A W O watch. මෙතන CH වල තියෙන H sound එක මම ඉදිරියේ combined consonants ගැන කතා කරනකොට සංයුක්ත ව්‍යංජනාක්ෂර ගැන කතා කරනකොට ඒ වගේ શબ્ද ඔක්කොම ටික ඕගොල්ලන්ට දෙනවා. ඊළඟ එක wash. wash. බලන්න සෝදනවා. ඊළඟ වචනේ ඉබාගාත යනවා, සැරිසරනවා, රවුම් ගහනවා වගේ අදහසට wander. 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 සැරිසරනවා. ඊළඟ එක wallet. පසුම්බිය. wallet. පසුම්බිය. warrant. warrant. වරෙන්තුව. warranty. වගකීම. ඉතින් මේ විදිහට තමයි ඒ අකුරට අදාළ શબ્ද ටික ගොඩනැගිලා තියෙන්නේ. මම හිතනවා ඔය හැමෝටම මේක පැහැදිලි ඇති කියලා. එතකොට අපි අමතක නොකළ යුතු දේ තමයි ඒ අකුරට શબ્ද 8ක් තියෙනවා කියන එක. ඒ શબ્ද 8 දැනගත්තාම අපිට ඒ අකුර භාවිතා වන තැන්වල වචන නිවැරදිව උච්චාරණය කිරීමේ හැකියාව ලැබෙනවා. ඔයාලා තාමත් English Learners YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන ලෙසත් like කරන ලෙසත් මතක් කරනවා. හැමෝටම සුබ දවසක්. ඊළඟට E I O U Y කියන මෙන්න මේ අකුරු හතරට අදාළ ශබ්ද සහිත පාඩමත් එක්ක අපි හමු වෙමු. සියලු දෙනාටම සුබ දවසක්.